Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys. යාළුවනේ ඉතින් මගේ අලුත් වීඩියෝ එකකින් අද මම ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ. කොහොමද Android 16 ඔයාගේ device එකේ පහසුවෙන්ම use කරගන්නේ. ඒ වගේම තමයි මේ application එක හරහා ඔයාට AI power tool එකක් වෙන Gemini ඔයාගේ coding වැඩවලට pre-use කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ application එක install කරද්දී මොන වගේ errors එනවද? ඉතින් මේ එන errors කොහොමද fix කරගන්නේ? ඒ වගේම තමයි graphics card එකක් නැතුව කොහොමද මේ application එක use කරන්නේ? ඉතින් මේ වෙනි දේවල් අද වීඩියෝ එකෙන් දැනගමු. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. යාළුවනේ ඉතින් මුලින්ම ඔයාගේ web browser එක open කරගෙන type කරලා search කරගන්න Android Studio කියලා. ඉතින් මේන search result වලින් මේ උඩම තියෙන Android developer site එක open කරගන්න. ඉතින් ඔයාලට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් මේ site එක තුලින්. ඊට පස්සේ ඔයා මේ download Android Studio උඩ click කරන්න. ඉතින් මේන tab එකේ ඔයා terms and condition යටතේ තියෙන license agreement scroll down කරගෙන මේ කොටුව click කරලා download Android Studio උඩ click කරගන්න. ඉතින් මේ විදිහට Android Studio application එක download වුණාට පස්සේ මේ application එක open කරගන්න. ඊට පස්සේ මේ setup එක install කරගන්න step by step මේ විදිහට. යාළුවනේ ඉතින් මේ install location path එක select කරගද්දි ඔයා අනිවාර්යයෙන්ම GB 10කට වඩා වැඩිපුර ඉඩ තියෙන storage එක select කරගන්න. ඒක C drive එකම වෙන්න ඕනේ නැහැ. මොකද එහෙම නැත්නම් ඔයාලට මේ වගේ errors එනවා virtual device එක run කරද්දී. ඊට පස්සේ ඔයා මේ setup එක install කරගන්න. ඉතින් මේ විදිහට Android Studio setup එක install වුණාට පස්සේ finish click කරගෙන මේ application එක open කරගන්න. ඉතින් මේ Android Studio setup එකේ තව අපිට install කරගන්න දේවල් තියෙනවා. ඉතින් ඒකට ඔයා මේ next click කරගන්න. යාළුවනේ ඉතින් මේ වීඩියෝ එක බලන ඔයත් මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් දැන්ම පහලින් තියෙන subscribe button එක press කරන්න අමතක කරන්න එපා. ඊට පස්සේ ඔයා මේ standard යටතේ setup කරගෙන next click කරන්න. ඉතින් අපිට බලා ගන්න පුළුවන් තව additional 2.45 GB download size එකක් තියෙනවා. ඉතින් මෙතන SDK components 7ක් තියෙනවා. ඉතින් මේ 7 download කරගන්න ඔයා next click කරන්න. ඊට පස්සේ මේ විදිහට SDK components separate download වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ files download වුණ ගමන් unzipping වෙනවා. ඉතින් යාළුවනේ මේ application එක setup වෙද්දී මේ වගේ Google Play Intel Atom System Image read time out මේ වගේ error එකක් ආවොත් ඔයා මේ retry click කරන්න. ඊට පස්සේ ඔයාගේ error එකට අදාළ zip file එක මේ විදිහට continue download වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ Android virtual device successfully create වුණාට පස්සේ finish click කරගන්න. යාළුවනේ ඉතින් ඔයාගේ device එකේ graphics card එකක් නැතිනම් මුලින්ම ඔයා මේ Android Studio virtual device එක run කරගන්න කලින් ඔයාගේ PC එක restart කරගෙන BIOS වලට ගිහින් advanced mode tab එක open කරගෙන CPU configuration click කරලා එන මේ tab එකේ මෙතන තියෙන Intel virtualization technology click කරලා enable කරගන්න. ඊට පස්සේ ඔයා Android Studio application එක open කරගන්න. ඉතින් ඔයාලට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් මේ application එක හරහා.
ඉතින් ඔයා මුලින්ම මෙතන තියෙන more action click කරන්න. So catch me if I fall. ඊට පස්සේ මෙතනින් virtual device manager select කරගන්න. ඉතින් මෙතන තියෙන medium phone API 36.1 virtual device එක run කරන්න මෙතන තියෙන play button එක click කරන්න. ඉතින් මේ විදිහට terminated කියලා error එකක් ආවොත් මං වීඩියෝ එකේ මැදදී කියපු ඔයාගේ ඊට ප්‍රශ්නේ ඔයා මුලින්ම බලන්න මේ Android Studio application එක install කරපු location path එකේ GB 10කට වඩා free space තියනවාද කියලා. ඉතින් එහෙම නැත්නම් ඔයා අනිවාර්යෙන්ම GB 10කට වඩා වැඩි free space එකක් හදා ගන්න. You look great, I like you. ඒ වගේම තමයි GB 10කට වඩා වැඩිපුර free space එකක් තිබිලත් මේ වගේ terminated errors එනවා නම් මුලින්ම වීඩියෝ එකට පහලින් තියෙන description එකේ link එක click කරලා මේ Microsoft site එකට එන්න. ඊට පස්සේ ඔයා download කරගන්න ඕනේ Microsoft Visual C++ free distributable latest version එක. ඒකට ඔයා මේ site එකේ scroll down කරගන්න. ඊට පස්සේ ඔයා මේ 64 යටතේ තියෙන link එක click කරගන්න. ඉතින් මේ විදිහට download වුණාට පස්සේ මේ exe file එක open කරගන්න. ඊට පස්සේ මේ විදිහට install කරගන්න. ඊට පස්සේ ඔයාගේ PC එක restart කරගන්න. ඉතින් මේ විදිහට restart කරගත්තට පස්සේ Android Studio application එකේ virtual device manager open කරගෙන මෙතන තියෙන play button එක click කරන්න. යාළුවනේ ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නොමැති Android emulator එක මේ විදිහට open වෙලා තියෙනවා. ඉතින් මේ Android emulator එකේ settings අපිට customize කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේකේ Android application smoothly run කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව මේ Android emulator එක Android 16 යටතේ run වෙන්නේ. ඒ වගේම තමයි මේ device manager හරහා ඔයාට කැමති virtual device එකක් create කරගැනීමේ හැකියාව තියෙනවා. Android version එක select කරගෙන. ඉතින් මේ Android Studio application එක low end PC එකක වුණත් පහසුවෙන්ම run කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ application එකේ basic දේවල් ටිකක් විතරයි මම ඔයාලත් එක්ක share කරගත්තේ. ඒ වගේම තමයි මේ application එකේ AI features තියෙනවා මේ Gemini AI tool එක හරහා. ඉතින් එවැනි බොහෝ දේවල් ඔයාලට මේ application එක හරහා use කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක skip නොකර අන්තිම වෙනකම් බැලුවා නම් ඔයාලට පහසුවෙන්ම කාලය ඉතිරි කරගෙන මේ Android Studio setup එක install කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් Mr. Kemi YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි එහා පැත්තෙන් තියෙන bell icon එකත් all press කරන්න අමතක කරන්න එපා. මේ Mr. Kevin Stories